නුවරඑළිය ටවුන් එකෙන් කපල්ස් වලට යාළුවෝ සෙට් එකකට ගන්න පුළුවන් සුපිරිම බජට් කොටේජ් එකක් තමයි මේ තියෙන්නේ. මේකේ නම තියෙන්නේ ක්වීන් මේරි කොටේජස් කියලා. ඉතින් මෙතන කපල්ස් වලට ප්‍රයිවට් විදියට බුක් කරගන්න පුළුවන් ඩබල් කොටේජස් දෙකක් තියෙනවා. ඒත් එක්කම මේ වගේ 6 දෙනෙක්ට ඉන්න පුළුවන් ෆැමිලි රූම් එකකුත් තියෙනවා. මේක 6 දෙනාටම වෙන්නේ රුපියල් 8000ක් විතරයි. ඉතින් අපි මුලින්ම මේ ඩබල් කොටේජ් එකට ගිහිල්ලා බැලුවොත් මේක පොඩි වුණාට ඔයාට අවශ්‍ය වෙන ෆැසිලිටිස් හැමදේම මෙතන තියෙනවා. Free Wi-Fi, attached bathroom, POTV, private balconies වගේ ෆැසිලිටිස් මේ ඩබල් කොටේජස් දෙකේම බලා ගන්න පුළුවන්. බෙඩ් එකත් ක්වොලිටි එකට තියෙනවා. එතකොට අපි වොෂ්රූම් පැත්තට ගිහින් බැලුවොත් මේ වගේ පොඩි වොෂ්රූම් එකක් තමයි ඩබල් කොටේජස් දෙකේ නම් තියෙන්නේ. හැබැයි මෙතනත් හොට් වෝටර් ඇතුළු බේසික් ෆැසිලිටිස් හැමදේම ඔයාට හම්බ වෙනවා. මෙතන මීදුමත් එක්ක උදේ පාන්දරට සහ හවසට නම් මාරම ලස්සනයි. ප්‍රයිවට් බැල්කනිස් එහෙමත් තියෙන නිසා ඔයාට මේ ලස්සන තවත් විඳ ගන්න පුළුවන්. එතකොට කපල් එකට මේ කොටේජ් එකේ මිල වෙන්නේ රුපියල් 6000ක් විතරයි. ඔයාට කෑමත් අවශ්‍ය නම් මෙතනින්ම ඕඩර් කරලා අරගන්න පුළුවන්. ඊළඟට මේ ෆැමිලි රූම් එකේ මං කලින් කියපු විදිහට 6 දෙනෙක්ට ඉන්න පුළුවන් ඩබල් බෙඩ්ස් තුනක් තියෙනවා. මේකෙත් ඇටච් බාත්රූම්ස් ඇතුළු මං අර කලින් පෙන්නපු බේසික් ෆැසිලිටිස් ටික ඔයාට හම්බ වෙනවා. ප්‍රයිවට් බැල්කනි එකක් නම් නෑ. හැබැයි මෙතන ගාඩන් ඒරියා එක තියෙනවා. මෙතන ඔයාට පාටි එකක් අරේන්ජ් කරගන්න බාබිකියු එකක් එහෙම අවශ්‍ය නම් දාගන්නත් පුළුවන්. එතකොට මේ සම්පූර්ණ කොටේජ් එකම ඔයා බුක් කරගන්න ඕන නම් රුපියල් 20000ක් වෙනවා. ෂෙයා කරගෙන උපරිම 15 දෙනෙක්ට වගේ නවතින්න පුළුවන්. ඉතින් මේ කොටේජ් එක තියෙන්නේ නුවරඑළිය බ්ලැක් පූල් කිට්ටුව ටවුන් එකට විනාඩි 5 10ක් අතර කාලෙකින් ඔයාට යන්නත් පුළුවන්. මෙතන හොඳ පාකින් ස්පේස් එකකුත් තියෙන නිසා කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ වාහනේත් මෙතනම පාක් කරලා තියන්න පුළුවන්. හැබැයි එක දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ, මේ Google location දාගෙන යනවා නම් ඔයා බයික් එක සිලෙක්ට් කරන්න එපා. මොකද පොඩි පොඩි පාරවල් එහෙම වුණොත් පෙන්නනවා. ඒ නිසා මෙන්න මේ විදිහට ලොකේෂන් එක දාගන්න. එතකොට පහසුවෙන්ම මෙතනට යන්න පුළුවන්. ඉතින් මේ තියෙන මෙයාලගේ ෆෝන් නම්බර් එක, මේකට කතා කරලා ඔයාලට බුකින් එකක් දාගන්න සහ වැඩිදුර විස්තර කතා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් සහ දිගටම බලන්න කැමති නම් Happy Ceylon අපිව ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා.